අක්කලා ආසම ක්‍රිකට් ක්‍රීඩකය ඔයා කියනක ඇත්තද? නෑ නෑ. වයිතනම අක්කලාගේ ආසම ක්‍රීඩකයෙක් කියලා නෑනේ. වයිතන් නෑ නේ විදියට. නෑනේ. ඉතින් ඒකනේ. ඔයා එහෙම හිතන්නේ නැත්තම් මම හිතන්නේ. මම හිතන්නේත් නෑ ඔයා හිතන විදියට. අපි දකිනවානේ දැන් ක්‍රිකට් මැච් එකක් කියලා ගොඩාක් රසිකාවියවත් එක්ක සමරු සටහන් ගන්න උත්සාහ කරනවා, ෆොටෝස් ගන්නවා. එහෙල මම හිතන්නේ මම හැමෝමත් එක්ක මාරා, ඒ කියන්නේ ඕනම කෙනෙක් එක්ක මාරා ඕපන්. ඕනම කෙනෙක් එක්ක. ඒ කියන්නේ ඒක මම කවදාවත් ඒක මම කලක් බෑ කියලා නෑ. මම හිතන්නේ මම අද වෙනකන් ජීවිතේ කවරි අහලා තියෙන ඕනම දෙයකට ෆොටෝ එක හරි සිග්නේ කියන්නේ අස්සනකට හරි මට සමාල ටී-ෂර්ට් දෙන්න බැරි අවස්ථාවක් වෙලා තියෙනවා. හැබැයි පුළුවන් හැම අවස්ථාවෙම දීලා තියෙනවා. ඉතින් ඒක වෙන්නේ නැති මම හිතන්නේ කැමති ඇතුව මේ එහෙම කියලා නිය මට කියලා දෙයක් නෑ. ඉතින් අර මම දන්නවා මට ආස කරන වගේම ආස ඇති කට්ටියක් තියෙනවා. ආස කරන කට්ටියක් තියෙනවා. ඔව් හැබැයි වයස් වේදක් නැතුව ශාමිකවට ආසයි ඉතින්. ඒක අපි කියනවා ඉතින්.